අයිබෝවන් ඇනලිටික්ස් LK YouTube channel එකට ඔබලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද Microsoft Power BI වල Power Query වල if statement එකක් කරන්න කියලා. අද lesson එකට මම පොඩි උදාහරණයක් මෙතන අරන් තියෙනවා. මේ table එකේ නමුයි ඒගොල්ලගේ gender එක M හරි F හරි වැටිලා තියෙනවා. මට ඕනේ මේ table එකට තව column එකක් add කරලා ඒ column එකේ M නම් male කියලා සඳහන් වෙන්නේ F නම් female කියලා සඳහන් වෙන column එකක් මට add කරන්න ඕනේ. කියන්නේ මෙතනින් picture කරන්න gender name කියලා column එකක්. ඒකෙන් මේක මේ row එකේ male මේක female male ඒ විදිහට සඳහන් වෙන්නේ right. ඕක තමයි මට අවශ්‍ය වෙන්නේ. ඒක කොහොමද Power Query වල if statement එකකින් හදාගන්නේ කියලා තමයි මම අද මේ වීඩියෝ එකේ කරන්න යන්නේ. පළවෙනියට මම මේ data table එක load කරලා තියෙන දැන්ටම ඒ load කරන විදිහ මම වෙන වීඩියෝ එකක් කරලා තියෙනවා get data කියන වීඩියෝ එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද එහෙම අපි தත්වය Power BI file එකකට ගන්න කියලා. ඒ නිසා මම ඒක දැන් කරන්න යන්නේ. දැන් අපි lesson එකට යමු. Power Query window එක මම open කරනවා transform data කියලා click කරලා එතකොට මේ තමයි Power Query editor එක. ඒක තමයි මේ window එක. මේකේ තමයි මම if statement එක දාන්නේ additional column එකකට right. ඒක කරන්න හරිම ලේසි. ඔයාලට තියෙන්නේ දැන් ඔයාගේ මෙතන table එක තියෙනවා. ඔයාලට පේනවා table එක. ඔයාලට දැන් මෙතන add column කියන tab එකට click කරලා custom column කියලා click කරන්න. එතකොට ඔයාලට custom column එකක් ඔයාලට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන් column එකක් මෙතනට අපිට දාගන්න පුළුවන්. මේක අපිට ඕන නම් මේ column එකට අලුත් නමක් දාන්න පුළුවන්. මම මේකට දෙනවා gender name කියලා column name එක right. ඊට පස්සේ ඔයාලා if statement එක type කරන්න පටන් ගන්න පුළුවන්. මෙතන තමයි අපේ formula එක මේ Excel වගේ equal sign එකක් ඉස්සරහින් තියෙනවා. අපිට අවශ්‍ය formula එක මේකේ සඳහන් කරන්න පුළුවන්. Excel වලට වඩා if statement එක පොඩ්ඩක් වෙනස් Power Query වල. මෙහෙම එක යන්නේ ඒක ඇත්තටම පොඩ ලේසි. ඒක අපි කතා කරන භාෂාවෙන් වගේමයි ලියවෙන්නේ. ඔයාලට ලියන්න තියෙන්නේ if ඔයාලට කියන්න ඕනේ දැන් මෙතනින් ඔයාලට පුළුවන් අවශ්‍ය columns වලින් මේ specify කරගන්න. දැන් අපිට ඕන අපි මේ gender එකේ M නම් male කියලා සඳහන් වෙනනේ. එතකොට අපිට පුළුවන් මේකෙම double click කරලා gender is equal to M කියලා සඳහන් වෙන්න right. එතකොට if gender is equal to M then අපිට අවශ්‍ය මේක male කියලා වැටෙන්න. M නම් male කියලා වැටෙන්න ඕන අපේ අලුත් column එකේ. එහෙම තමයි මේක ලියන්නේ. else if එහෙම නැත්තම් අපිට ඕනේ දැන් මම මුලින් කරේ මෙතන double click කරානේ gender එක ඔයාට තව option එකක් තියෙනවා මේක නිකන් මෙහෙම type කරන්නත් පුළුවන් right. ඊට පස්සේ වල පුළුවන් මේක කියන්නේ is equal to F. so else if gender is equal to F ඒ කියන්නේ M නැත්තම් F නම් then female right. ඊට පස්සේ මේ M උයි F උයි දෙකම නැත්තම් මේකේ ඒ වගේ option එකක් නැහැ අතට මේ data set එකේ M F නැති එකක් නැහැ. හැබැයි M උත් F උත් නැත්තම් else null කියලා ගහන්න තියෙනවා right. null මෙහෙම NULL මේක simple. එතකොට null කියලා ගහුවම මේක blank cell එකක් හැටියට තමයි එන්නේ. එමුයි කියන්නේ මේ තව row එකක් තිබ්බනම් නමක් එක්ක gender එකක් නැතුව එතකොට මේක null හැටියට තමයි වැටෙන්නේ. ඒකෙන් තමයි else කියලා. ඒ කියන්නේ මේකෙන් දැන් ඇත්තටම කියවෙන්නේ if gender is equal to M then male else if gender is equal to F then female else null. ඒ කියන්නේ gender M නම් male gender F නම් female එහෙම නැත්නම් blank. එච්චරයි. දැන් මෙතනින් ඔයාලට check වෙනවා ඔයාගේ syntax එක හරිද නැද්ද කියලා. මේක okay කියලා ගහුවාම ඔයාගේ අලුත් column එක මෙතන වැටලා තියෙනවා. දැක්කද මේක M male F නම් female කියලා හරියට වැටලා තියෙනවා. ඔහොම තමයි if statement එකක් Power Query වලින් කරන්නේ. දැන් ඔයා ඒ කරපු step එක මෙතන add custom කියලා මෙතන apply step එකක් හැටියට වැටලා තියෙනවා. ඒ
ස්ටෙප් එක මෙන්න මෙහෙම තමයි M query කියන language එකේ සඳහන් වෙන්නේ. එතකොට ඔයාලට පේනවා මේකේ actions දෙකක් actually වෙලා එකක් තමයි add column කියන action එක. ඊට පස්සේ ඒ හැම row එකටම each වැටලා තියෙනවා මෙන්න මේ function එක. මේ formula එක වැටලා තියෙනවා. ඒක තමයි මෙන්න මේ inquiry statement එකෙන් කියලා තියෙන්නේ. එහෙනම් මම හිතන්නේ මේක පැහැදිලි ඇති මොකද්ද මේ power query වලින් උනේ කියලා. ඔයාලට දැන් මේක apply කරන්න පුළුවන් close and apply කියලා ගහලා එතකොට ඔයාගේ මේ මෙතන data table එකේ ඔයාලට gender name කියලා මෙහෙම වැටෙනවා. දැන් ඔයාගේ අලුත් column එක. එහෙනම් මම හිතන්නේ මේ වීඩියෝ එක helpful වෙන්න ඇති කොහොමද power query වල if statement එකක් දාන්නේ කියලා. මේ අපි simple example එකකින් අද අපි කරේ මොකෝ ඒක ලේසි වටහා ගන්න. ඔයගොල්ලන්ට ඔයාට අවශ්‍ය විදිහ if statements එහෙම ලියන්න පුළුවන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. මම හිතන්නේ next සතියේ අපි කරමු කොහොමද DAX වලින් if statement එක කරන්න කියලා. එතකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.